බුද්ධි තීර්ථ. දැනුමක් සඳහා ඔබේ ගමන් ආරම්භයයි. ඔයාලට සුබ දවසක්. මේ බුද්ධි තීර්ථ දැනුම සෙවීමේ සහ බුද්ධිමය විමර්ශන සඳහා අලුත් ආරම්භයක්. අපි හැමෝම ඉගෙන ගන්න කැමතියි. හැබැයි අද ඩිජිටල් යුගයේ දැනුම සොයා ගන්න විදිය හරිම විශාලයි. මේක තමයි මේ නාලිකාව හැදුවේ. ඔබට සරලව විශ්වාසයෙන් සහ විනෝදයෙන් දැනුම ලබා දීමට. බුද්ධි තීර්ථ කියන්නේ මොකද්ද? මේ සාමාන්‍ය නාලිකාවක් නම් නෙවෙයි. දැනුමට පිවිසෙන දොරටුවක්. ඉතිහාසය, විද්‍යාව, භූගෝලය, ලෝකයේ තත්ත්වයන්, අපූර්ව යන්ත්‍රෝපකරණ, තාක්ෂණ, දේශපාලන මූලධර්ම හැම දෙයක් පිළිබඳවම ඔබට වැදගත් කරුණු සරලව සාධාරණව අලුත් විදිහට කියා දෙන නාලිකාවක්. අපි කරන්නේ මෙහෙමයි. ඔබ නොවිසිලුව බලන තොරතුරු අඩංගු කෙටි වීඩියෝ, ගැඹුරු විශ්ලේෂණ, හොඳට හිතන්න පත් කරන ප්‍රශ්න සහ විශේෂයෙන්ම ඔබේ මතය ගරු කරන මට්ටමේ විවාද දැනුම ඔබට අපි උගන්වනවා නෙවෙයි, අපි ඔබත් එක්ක ඉගෙන ගන්නයි යන්නේ. ඒකයි මේ නාලිකාවේ අරමුණ, දැනුම වෙනුවෙන් එකතු වීම. ඒ වගේම අපි ඉස්සරහට කතා කරන්න යන්නේ ලෝකයේ වත්මන් තත්ත්වයන්, අපේ ඉතිහාසයේ නොදත් පැතිකඩ, විද්‍යාත්මක විමර්ශක විෂයන්, ලෝකේ හැසිරෙන්නේ කෙසේද කියන අලුත්ම තොරතුරු ගැන ඔබ දැනුවත් කිරීම. ඒ වගේම ඔබත් මේ ගමනට එකතු වෙන්න විශ්වාස කරන්න, දැනුම කියන්නේ උරුමයක්. ඒ උරුමය සෙවීමට හදවතින් අප සමග එකතු වන්න. මෙන්න ඔබේ බුද්ධි ගමනේ පළමු පියවර ඇතුළට එන්න, ඒ තමයි බුද්ධි තීර්ථ. ඒ වගේම අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ වලට ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ස්තුතියි ඔබ සැමට.